අයිබන YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එක තමයි ඔයාලා අදත් එකතුලා ඉන්නේ. ඉතින් මේ එපිසෝඩ් එකේ national fuel pass සම්බන්ධව පොඩි ගැටලුවක් තිබ්බ ඔයාලට ඒකට සොලියුෂන් එකක් අරගෙන එහෙම නැත්නම් ඒක මොකක්ද කියන එක තමයි කතා කරන්න යන්නේ. මේ national fuel pass එක ගැන අපි වීඩියෝ සීරීස් එකක්ම කරා. ඉතින් මේකෙදි මම A to Z වෙච්ච හැම ප්‍රශ්නයක්ම ඔයාලට සම්පූර්ණයෙන්ම විස්තරාත්මක කරගෙන ආවා. ඉතින් දැන් මේ national fuel pass එකේදී registration එකේදී ගැටලු නැහැ. හැමෝටම වගේ දැන් මේක fix කරගෙන තියෙනවා. දැන් හැමෝටම register වෙන්න පුළුවන් සහ මේක access කරන්න අවස්ථාව තියෙනවා. සහ මේ විදිහට තමයි දැන් අපිට ඉන්ධන භාවිතා කරන්න ලබා ගන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම තව දෙයක් මේ සමහරක් වෙලාවට මේ national fuel pass එකේ ඔයාගේ liters ප්‍රමාණය, يعني අපි දන්නවා සාමාන්‍යයෙන් දවසට අපිට තියෙන සතියට අපිට තියෙන liters ප්‍රමාණය පෙන්වනවා. ඉතින් මේක සතියෙන් සතියට තමයි අප්ඩේට් වෙන්නේ. එයාලා අප්ඩේට් කරන දවසට කලින් දවසේ දැනුම් දෙනවා, නිවුස් වල දැනුම් දෙනවා. ඉතින් ඔය වගේ දේවල් වලින් අපිට තේරුම් ගන්න පුළුවන් මේ කවද්ද අප්ඩේට් කරන්න කියලා. හැබැයි ප්‍රශ්නයක් වෙලා තියෙනවා national fuel pass එක සමහර අයට QR code එක තිබුණට හදාගත්තට තෙල් ගහන්න විදිහක් නැහැ. යාළගේ national fuel pass එකේ liters ප්‍රමාණය, පෙන්න liters ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. එහෙම නැත්නම් ඒ liters ප්‍රමාණය සමහරක් වෙලාවට ඒක 0 වෙලා තියෙන්න පුළුවන්. නැත්නම් ඊට වඩා සාමාන්‍ය අඩු වෙලා තියෙන්න පුළුවන්. ඇත්තට මොකද මේකට හේතුව? ඉතින් මේ national fuel pass එකේදී දැන් ඔයා සාමාන්‍යයෙන් ඔයාගේ national fuel pass එකේ, කියන්නේ මේකේ තියෙන QR code එක වෙන කෙනෙක් ළඟට ගිහින් තියෙනවා නම් ඒ QR code එක වෙන කෙනෙක් ලවා ඔයා හදාගෙන තියෙනවා නම් බොහෝ දුරට ඔයාට රිස්ක් එකක් තියෙනවා. මොකද හේතුව national fuel pass එකේදී තෙල් ගහද්දී මම දැක්කා, මේක ප්‍රැක්ටිකලි මම දැක්ක දෙයක්. එයාලා ඒ කියන්නේ ඒක QR code එක ස්කෑන් කරනවා විතරයි. එතනින් එහාට වාහනේ ඒකට මැච් වෙනවද, ඒ වාහනේද, ඒ වාහනේම QR code එකද කියන එක පිළිබඳව සැලකීමක් දක්වන්නේ නැහැ. ඉතින් මේ කාරණේ මම ප්‍රැක්ටිකලි දැක්ක දෙයක්. ඉතින් ඒක නිසා බොහෝ දුරට ඔයාගේ QR code එක ඔයා කමියුනිකේෂන් එකකින් හදාගත්තා නම් සමහරක් වෙලාවට විශ්වාසවන්ත තැනකින් නැතුව වෙනත් තැනකින් හදාගත්තා නම්, ඒ කියන්නේ ෂොප් එකකින් හදාගත්තත් සමහරවිට අපිට විශ්වාස කරන්න බෑනේ. මේ QR code එක යාලට ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න එක. ඒ කියන්නේ ඔය QR code එක සමහරවිට මම දැක්කා මේක ලැමිනේට් කරලා තියෙනවා. එතනින් එහාට තවත් වෙලාවට මේක ඩිසයින් කරලා ඒක අවුට්පුට් එකක් විතර print එකක් විතර අවුට්පුට් අරගෙන තිබ්බා. මේ විදිහට කට්ටිය මේක මේ අර ෆෝන් එකෙන් හැර වෙනත් තැනකට ගිහලා තමන්ගේ ෆෝන් එකෙන් හැර වෙනත් තැනකට ගිහලා හදාගෙන තිබ්බා. නැත්නම් සමහරකට වෙනත් කෙනෙක්ගේ ෆෝන් එකකින් හදාගෙන තිබ්බා. ඉතින් මෙතනදී QR code එක ඩවුන්ලෝඩ් කරනවා. ඉතින් ඩවුන්ලෝඩ් කරන් පස්සේ තමන්ගේ, ඒ කියන්නේ ඒ ෆෝන් එක හදපු ෆෝන් එක අනිවාර්යෙන් බොහෝ දුරට තියෙන්න පුළුවන්. ඊට පස්සේ ඒක ඔයාලට එවනවා වෙන්න පුළුවන්. ඉතින් මෙතනදී ඇත්තටම මේක ප්‍රැක්ටිකලි යාලා හොයන්නේ ඒ වාහනේට මැච් වෙනවද කියන එක ගැන. මම දෙතුන් තැනක දැක්කා. එහෙම හෙව්වෙන්නේ නැහැ. සමහරක් ඒ වගේ හොයනවා ඇති. නමුත් එහෙම බලන්නේ නැහැ. QR code එක ස්කෑන් කරා යාලා තෙල් ගැව්වා. ඒක තමයි කරන්නේ. ඉතින් බොහෝ දුරට මම දැක්කා එතන එක එක්සැම්පල් එකක් කිව්වොත් ට්‍රීවිල් එක QR code එක අරගෙන ඇවිල්ලා එක්කෙනෙක් යාගේ බයික් එකට තෙල් ගහගත්තා. ඉතින් එතනදී එයා ඒක ස්කෑන් කරා, එතනින් තෙල් ටික ගැහුවා. ඉතින් එච්චරයි. එතන ඒක ඒ වාහනේමද ඒකද කියන එක චෙක් කරේ නැහැ. ඉතින් මෙන්න මේ ගැටලුව නිසා සමහරක් විට වගේ national fuel pass එක වෙන කෙනෙක් ළඟට ගිහින් තියෙනවා නම් ඔයාලා ලොකු රිස්ක් එකක් තියෙනවා. මොකද ඔයාගේ fuels ටික ඔයාට ගන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. මොකද QR code එක වෙන කෙනෙක් ළඟ තියෙනවා. ඉතින් මේක ඇත්තටම මේක ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ඔයාට. මෙහෙම වුණාන් පස්සේ ඔයාට කරන්න තියෙන එකම දේ national fuel pass එක delete කරන එක. delete කරලා නැවත ඒක හදාගන්න එක. ඉතින් මේක එච්චර අමාරු දෙයක් නෙමෙයි. නමුත් සමහරක් අයට මේක තාම support නැහැ කියලා කිව්වා. මම කලින් වීඩියෝ එකක් හැදුවා. ඔයාලට මතක ඇති national fuel pass එක සම්බන්ධව. මේ තියෙන how to delete කියන edit කරමු කියලා මම වීඩියෝ එකක් හැදුවා. මේකේ ගොඩක් අය comments දාලා තිබ්බා එයාලට national fuel pass එකේ මේක, ඒ කියන්නේ ඩිලීට් කරන්න බෑ කියලා. ඒ කියන්නේ ඒකට අවස්ථාවක් නැහැ කියලා. එහෙම ඩිලීට් වෙන්නේ නැහැ කියලා තියෙනවා. ඒ අනිත් එක තියෙනවා. ඒ කියන්නේ ඒක නම් එක වෙනස් කරන්න කොහොමද කියලා හරි තිබ්බා. ඩිලීට් ඔප්ෂන් එක පෙන්නන්නේ නැති අය පිළිබඳව දාලා තිබ්බා. පෙන්නන්නේ නැති අය ඩෙස්ක්ටොප් සයිඩ් බටන් එක ඔබන්න පුළුවන් එකෙන්. එහෙම පුළුවන් වෙන්නත් පුළුවන් සමහරක් වෙලාවට. ඉතින් මේ සමහරක් ඒ වගේ ඒ කියන්නේ මේ delete option එක මම මේ ගොඩක් reply කරා. සමහරක් අය delete option එක පෙන්වන්නේ නැහැ කියලා කිව්වා. ඉතින් එයාලා දැන් මේකෙන් දාලා තිබ්බේ ඒක desktop version එකෙන් බලන්න කියලා. ඉතින් try කරලා බලන්න desktop version එකෙන් සමහරක් විට ඒක delete කරගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ නැවත හදාගන්න එක. ඉතින් මේ විදිහට මේ ප්‍රශ්න තියෙනවා. සාමාන්‍යයෙන් මේක 100%ක්ම මේ වගේ දෙයක් අලුතෙන් ලංකාවේ මොකරි දෙයක් පටන් ගත්තා අපි ඒක අතන වගේ කරන්න ඕනේ. ඒක හොඳයි. නමුත් මේ වගේ
ගැටලු තියෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ එහෙම ප්‍රශ්නයක් තියෙනවා. වාගේ තෙල් වාට නිකන් සැකයි වගේ නම් මේකේ තෙල් නැති වෙනවා. ඒ කියන්නේ කවුරුහරි මගේ QR code එක පාවිච්චි කරනවා. එහෙම නැත්නම් මට මේ දින ලීටර්ස් දැන් අපි වාහනයකට තියෙන ලීටර්ස් දැන් මගේ බයික් එකක් අපි උදාහරණ ගමු. බයික් එකට තියෙන ලීටර්ස් ප්‍රමාණය ලීටර් 4යි කියලා හිතන්නකෝ. ලීටර් 4යි නම් ඔයා සතියෙන් සතියට ඒක අප්ඩේට් වෙද්දී අනිවාර්ය ලීටර් 4 තියෙන්න එපානේ. ලීටර් 4ට ලීටර් 2.0 ගාණක් පෙන්නනවා නම් ලීටර් 3ක් පෙන්නනවා නම් ඒ වගේ ප්‍රමාණයක් පෙන්නනවා. මතක තියාගන්න අනිවාර්යයෙන්ම වාගේ QR code එක කවුරු හරි අතේ තියෙන්නේ. අනිවාර්යයෙන්ම වෙන කෙනෙක් අත තියෙන්නේ ආයක පාවිච්චි කරනවා කියන එක මතක තියාගන්න. මොකද හේතුව මේක සිස්ටමැටික් කරලා තියෙන නිසා ඒ කියන්නේ හැම වාහනයකටම ඒ ලීටර්ස් ප්‍රමාණයක් කියලා ලිමිට් කරලා තියෙනවා. මෙන්න මේ ලීටර්ස් ප්‍රමාණය කියලා. ඒක අප්ඩේට් වෙනවා. ඒක වාට විතරක් අප්ඩේට් නොවී තියෙන්නේ නැහැ. හැමෝටම අප්ඩේට් වෙනවා. ඉතින් ඒ වගේ වෙලාවකදී ඔයාගේ එකට අප්ඩේට් වෙලා නැහැ කියලා කියන්නේ නැත්te නෑ. ඒක අප්ඩේට් වෙලා තියෙනවා. ඒක වෙන කෙනෙක් පාවිච්චි කරනවා කියන එක. ඒ වගේ වෙලාවකදී මෙන්න මේ වීඩියෝ අනිවාර්යෙන් බලන්න. national fuel pass එක delete edit කරන එක ගැන මේ වීඩියෝ කිව්වරදී මම මේ වීඩියෝ එකේ link එකක් දාන්නම්. එන්නකේදී ඒ ස්ක්‍රීන් එකට මම දාන්නම් මේ national fuel pass එක end screen එකට. ඒතකොට ඔයාලට පුළුවන් මේක delete කරන එක පිළිබඳ වීඩියෝ එක බලන්න. ඉතින් බලලා ෆෝන් එකෙන් බෑ නම් ඔයා desktop එකේ screen එකට ගිහිල්ලා log වෙලා බලන්න try කරන්න delete කරන්න පුළුවන්ද කියලා. සමහරක් විට පුළුවන් ඇති. හැම වාහනයකටම මම හිතන්නේ ඒ කියන්නේ ඒක option එක හැම එකකටම ඇවිල්ලා තිබ්බේ හරි එහෙම ප්‍රශ්නක් තිබ්බා. සමහරක් ඒවා තිබ්බා delete කරන්න පුළුවන් වෙච්ච ඒවා තිබ්බා. ඉතින් පොඩ්ඩක් බලන්න මේවා update වෙනවා ටික ටික. ඉතින් මේකේ ප්‍රශ්න හදලා තමයි මේ ඔක්කොම update වෙන්නේ. ඉතින් ඔය දේ මතක තියාගන්න national fuel pass එක සම්බන්ධ ගැටලු තියෙනවා නම් බලන්න කමෙන්ට් කරන්න. මතක තියාගන්න national fuel pass එකේදී ඔයාගේ national fuel pass එකේ national ඒ කියන්නේ ඒකේ ප්‍රමාණය ලීටර්ස් ප්‍රමාණය අඩු වෙනවා නම් ඔයා පාවිච්චි කරන්නේ නැතුව තෙල් ගහන්නේ නැතුව අඩු වෙනවා නම් මතක තියාගන්න ඒක වෙන කෙනෙක් ළඟ තියෙන්නේ. ඒක නිසා දැම්මම ගිහිල්ලා ඒක delete කරලා ඔයා නැවතතාවක් ඔයාට ඔයාගේ ෆෝන් නම්බර් එකට හදාගන්න. ඒක ගැටලුවක් නෑ. එතකොට පහසුවෙන් කරන්න පුළුවන්. delete කරන්න කොහොමද කියලා කිව්වොත් මෙන්න මේ වීඩියෝ එක ඔයාට පුළුවන් බලන්න channel එකේ තියෙනවා. හරි මම හිතනවා මේ වීඩියෝ එක ඔයාට වැදගත් කාරණා කීපයක් ගැන කතා කරා. ඉතින් මොනවා හරි ප්‍රශ්න තියෙනවා බලන්න කමෙන්ට් කරලා අපි ළඟ වීඩියෝ එකක් පනහම ඔයාලා හැමෝටම ජය වේවා.